සුබ දවසක්. ඔන්ලයින් බිස්නස් කියන ෆීල්ඩ් එක හැමදාම අලුත් වෙනවා. අලුත් වෙන නිසා මෙන්න මේ ඔන්ලයින් බිස්නස් ෆීල්ඩ් එකට අලුත් කන්සෙප්ට් අලුත් ටූල් හැමදාම එකතු වෙනවා. ඒ විදිහට එකතුණු ලස්සන අලුත් ටූල් එකක් තමයි මේ තියෙන්නේ. මේ ටූල් එක හරහා කරන්න පුළුවන් සීමාව ගොඩක් වැඩි. මේ ටූල් එක හරියට යූස් කරන ඕනම කෙනෙකුට මේ ටූල් එක හරහා අන්ලිමිටඩ් earn කරන්න පුළුවන් හැකියාවක් ඇවිල්ලා තියෙනවා. මේ ටූල් එකත් එක්කන් earn කරන්න යන process එක ඇතුලේ ඔයා ඉස්සෙල්ලාම එන්න ඕන Amazon එකට. Amazon එකට ඇවිල්ලා ඔයා Amazon එකේ search කරන්න ඕන ඔයා කැමතිම දේ. right? මම කැමති දෙයක් තමයි මෙන්න මේ home decor කියන්නේ. මම search කරනවා home decor කියලා. ඔයා search කරන්න ඕන මොකද්ද? ඔයා search කරන්න ඕන ඔයා කැමතිම දේ. මම search කරපු මෙන්න මේ home decor කියන මෙන්න මේ term එකට related වෙන result එක මට ඇවිල්ලා තියෙනවනේ. මේ result එක ඇතුලේ මොනවාද තියෙන්නේ කියලා බලන්න මම චුට්ටක් පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගියාට පස්සේ මෙන්න තියෙනවා result වල උඩම තියෙන්නේ මොනවාද? advertising set එක තියෙනවා. advertising set එක තියෙනවා. මම චුට්ටක් තවත් පල්ලෙහාට යනවා. පල්ලෙහාට ගියාට පස්සේ මට identify කරගන්න පුළුවන් organically මෙන්න මේ විදිහට ranking වෙලා තියෙන product ටික. ranking වෙලා තියෙන product වලින් කැමති product එකක් ඔයා open කරන්න ඕන. open කරද්දී චුට්ටක් consider කරන්න මෙන්න මේ past month එකේ sale volume එක. ගිය මාසේ කොච්චරක් sale වෙලා තියෙනවද කියන දේ consider කරලා වැඩිපුර sale වුණ item එකක් ඔයා open කරන්න ඕන. මම මෙතනදී open කරනවා මෙන්න මේකේ past month එකේ sale volume එක unit 20000ක් sale වෙලා තියෙනවා. right? මේක මම open කරනවා. මෙන්න තියෙනවා product එක. product එක මොකද්ද? මෙන්න මේ bathroom rugs කියලා මෙන්න මේ product එකක්. carpet එකක්. right? මෙන්න තියෙනවා product එක. ඔය product එකේ name එක. ඔයා open කරගත්ත product එකේ name එක ඔයා copy කරගන්න ඕන. name එක copy කරගෙන ඉස්සෙල්ලම ඔයා එන්න ඕන Pinterest එකට. Pinterest එකට ඇවිල්ලා ඔය product එකේ name එක ඉස්සරහට best කියලා දාලා search කරන්න ඕන. right? මම මෙන්න මේ විදිහට bathroom rugs කියන මෙන්න මේ product එක තමයි ගත්තේ. ඊට පස්සේ මම ඉස්සරහට මොකද්ද best කියලා දානවා. best bathroom rugs කියලා මම search කරනවා Pinterest එකේ. Pinterest එකේ search කරනවා. Pinterest එකේ search කරාට පස්සේ මේ විදිහේ result එකක් තමයි මට ඇවිල්ලා තියෙන්නේ. ඔයාට ඇවිල්ලා ඇති ඔයාගේ term එකට related වෙන result එකක්. ඒ result එක ඇතුලේ right මට ආව result එක මෙතන තියෙනවා. මේකේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා merchant වලින් create කරගත්ත pin. merchant වලින් create කළ pin හැර ඒ කියන්නේ store වලින් create කළ pin හැර තියෙන ඉතිරි pin කැමති එකක් ඔයාට open කරන්න පුළුවන්. right? මෙන්න මේ ඉස්සල්ලාම තියෙන තුනම merchant වලින් create කරලා තියෙන්නේ merchant එකක්ද කියන දේ ඔයාට identify කරගන්න පුළුවන්. මෙන්න මෙතන tag එකක් තියෙනවා. tag එකක් තියෙනවා වගේම මේවා merchant වලින් create කරලා තියෙන නිසා ඒ තුන මම අතාරිනවා. ඒ තුන අතහැරලා ඊට පස්සේ තියෙන මෙන්න මේ විදිහට තියෙනවා pin එකක්. ඒ pin එක උඩ click කරනවා. ඒ pin එක උඩ click කරාට පස්සේ redirect වෙනවා article එකකට. ඒ වගේම තමයි මෙතන Amazon එකේ direct link එකකුත් තියෙනවා. ඒකත් චුට්ටක් මම අතාරිනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට යටට ගිහිල්ලා බැලුවට පස්සේ ලොකු pin ගොඩක් තියෙනවා. right? ලොකු pin ගොඩක් තියෙනවා වගේම මේ pin වල 90%ක් redirect වෙන්නේ web page එකකට. web page එකකට redirect වෙනවා නම් මම මෙන්න මේ විදිහට දෙවෙනි web page එකත් open කරගන්නවා. දෙවෙනි web page එකත් open කරගෙන චුට්ටක් ඕක පැත්තකින් තියලා මම search කර ආය අර product list එකට එනවා. product list එකේ අපි බලමු තවත් product එකක් මෙතනින් ගන්න. තවත් product එකක් ගන්න මම චුට්ටක් තවත් පල්ලෙහාට යනවා. reason එක තමයි මම කිව්වා වැඩිපුර sale වෙන item එකක් ඔයා මේ වැඩේට තෝරගන්න ඕන. මේ වැඩේට තෝරගන්න යද්දී right මෙතනක් තියෙනවා ඔයාට පේනවා ඇති මෙන්න මේ එහෙම නැත්නම් මේකත් unit 40000ක් ගිය මාසේ sale වෙලා තියෙනවා. මේ unit 40000ක් sale වෙලා තියෙන මේ product එකත් මම open කරගන්නවා. මෙන්න තියෙනවා product එක. මෙන්න තියෙනවා product එක. මෙන්න තියෙනවා product එකේ name එක. මේ product එකේ name එකත් මම copy කරගන්නවා. මේ name එක copy කරගෙන මේ name එකත් අරගෙන මම එනවා Pinterest එකට. Pinterest එකේ ඇවිල්ලා මම search කරනවා ඒ name එක ඉස්සරහටත් best කියලා දාලා මෙන්න මේ විදිහට search කරනවා. මේ විදිහට search කරාට පස්සේ right මට result එකක් ඇවිල්ලා තියෙනවා. result එකක් ඇවිල්ලා තියෙනවා. මම කියන්නේ මේකෙත් මෙන්න මේ merchant වල තියෙන ඒවා open කරන්න එපා. merchant හැර එහෙම නැත්නම් මේ merchant වලින් create කරලා තියෙන pin හැර ඊට පස්සේ ඇවිල්ලා තියෙන pin එකක් ඔයාට පුළුවන් click කරන්න. එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ මෙන්න මෙතන තියෙනවා pin එකක්. ඒ pin එක උඩ click කරාට පස්සේ right redirect වෙනවා මෙතනට. redirect වෙනවා මෙතනට. මෙතන තියෙනවා list එකක්. ඒ වගේම තමයි ওই විදිහට ඕන තරම් මේකේ pin තියෙනවනේ. ඕන තරම් pin තියෙනවා. ওই විදිහට දෙවෙනි pin එකකුත් මම open කරගන්නවා. මෙන්න තියෙනවා දෙවෙනි pin එකක්. දෙවෙනි pin එකත් මේ විදිහට තියෙනවා නම් right ඔයා දැන් open කරගෙන තියෙනවනේ pin 4ක්
මෙන්න තියෙනවා මම පළවෙනියට ඕපන් කරගත්ත පින් 4. මෙන්න මේ bathroom rug කියන product එකේ ideas. right ඒ ideas මොනවාද කියන දේත් එක්කන් තමයි මෙන්න මේ blog post එක create කරලා තියෙන්නේ. මේ blog post එක create කරලා තියෙනවා. ඒ blog post එක create කරලා තියෙන්නේ කොහොමද කියන දේ ඔයා බලන්න ඕන. මේ පළවෙනි blog post එක මම open කරගත්තා. ඒ වගේම තමයි මේ තියෙන මගේ දෙවෙනි blog post එක open කරගත්තා. දෙවෙනි blog post එකේ මොනවාද create කරලා තියෙන්නේ කියන දේ ඔයා බලන්න. ඔයාට මම කිව්වා blog post 4ක් open කරගන්න කියලා. එතකොට මේ දෙවෙනි එක. ඊට පස්සේ තමයි මේ තියෙන මගේ තුන්වෙනි blog post එක. තුන්වෙනි blog post එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි මේ තියෙන මගේ හතරවෙනි blog post එක. හතරවෙනි blog post එකත් මේ විදිහට තියෙද්දි මම open කරගත්ත මෙන්න මේ blog post හතරෙන් තුනක්ම එකම විදිහට තමයි create කරලා තියෙන්නේ. එකක විතරක් චුට්ටක් වෙනස්කමක් තියෙනවා. ඒ වෙනස්කම ඔයාට මම කියලා දෙන්නම්. ඒ වෙනස්කම කියලා දෙන්න කලින් ඔයා එන්න ඕන මේ tool එකට. right මේක AI tool එකක්. මේ AI tool එකේ right ඔයා තෝරගත්ත පළවෙනි product එක. එහෙම නැත්නම් අපි ගමුකෝ දෙවෙනි product එක. මගේ දෙවෙනි product එක මොකද්ද? මේක තමයි දෙවෙනි product එක. right දෙවෙනි product එකේ name එක මම නැවත copy කරගන්නවා. මෙන්න මේ product එකේ name එක copy කරගෙන මෙන්න මේ tool එකට ඇවිල්ලා මේ ChatGPT නෙමෙයි right ChatGPT නෙමෙයි මෙන්න මේ tool එකට ඇවිල්ලා මම command එකක් දෙනවා. මෙන්න තියෙනවා command එක. මොකද්ද? please write the blog post related to the මෙන්න තියෙනවා මම මෙතනින් දාලා තියෙනවා top 10 top 10 කියලා additional part එකක් දාලා මගේ product එකේ name එක right ඒ product එකේ name එක ඒ විදිහට මම මෙතන mention කරලා තියෙනවා. එතන mention කරලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතනින් චුට්ටක් ඔයා mention කරන්න also that product should be related to the Amazon right Amazon එකට related වෙන product 10 මොනවාද කියන දේ ඔයා මෙතනින් අහන්න ඕන. product 10 මොනවාද කියන දේ අහුවට පස්සේ මේ tool එකේ තියෙන විශේෂත්වය right මෙන්න මට answer එක දීලා තියෙනවා. answer එක දීලා තියෙනවා. answer එකේ තියෙනවා Amazon එකේ තියෙන product 10ක් මෙන්න මේ විදිහට. product 10 මේ විදිහට තියෙනවා වගේම මෙන්න මෙතනින් තියෙනවා source කියලා option එකක්. source කියන option එක ඔයා එන්න නම් මේ tool එක ඇතුලේ ඒ command එක දෙන්න කලින් මෙන්න මෙතන focus කියන option එක. focus කියන option එක මෙන්න මේවට වෙනස් වෙලා තියෙනවා නම් අනිවාර්යෙන් web වලට වෙනස් කරන්න ඕන. web වලට වෙනස් කරාට පස්සේ මෙන්න මේ විදිහේ article එකක් ඔයාට මෙයා ලියලා දෙනවා. blog post එකක් ලියලා දෙනවා. right blog post එකක් ලියලා දෙනවා වගේම මෙන්න මේකේ features එකක් තියෙනවා. මෙන්න මෙතන තියෙනවා pro search කියන option එක. process කියන option එක. ඒ කියන්නේ මම මෙන්න මේ ඉස්සෙල්ලාම run කරේ මෙන්න මේ command එක. මෙන්න මේ process කියන option එකට tick mark එක දාන්න නැතුව. tick mark එක දාන්න නැතුව search කරලා එහෙම නැත්නම් දුන්නට පස්සේ මෙන්න මේ විදියට sources කීපයක් අපිට එනවා. right උඩ sources කීපයක් එනවා. sources කීපයක් එනවා වගේම මෙන්න මේකට tick mark එක දාලා ඔයා මේ command එක දුන්නොත් එහෙම නැත්නම් මෙන්න මෙතන ඔයාලට tick mark එක මේ පැත්තට දෙන්න පුළුවන්. දවසට 3යි හැබැයි pro search options තියෙන. right pro search options දවසට 3යි. anyway මෙන්න මෙතන pro option එක දැම්මොත් ඔයාලට මෙන්න මේකේ එහෙම නැත්නම් මම pro option එක දාලා දෙවෙනියට ඒක create කරගෙන තියෙනවා. මෙන්න තියෙනවා. ඔයාලට පේනවා ඇති මම මෙතන pro option එක. ඔයාලට පේනවා ඇති pro search කියන option එක ඇතුලේ තමයි මම මේ option එක එහෙම නැත්නම් ලියලා තියෙන්නේ. එතකොට pro option එක ඇතුලේ ගද්දින් ඔයාලට පේනවා ඇති එක source එකක් එයා use කරනවා. මෙන්න තියෙනවා ඒ source එක. right එක source එකක් use කරනවා answer එකක් දෙනවා. ඒ source එක එම නැත්නම් මේක උඩ ක්ලික් කරාට පස්සේ source එකට මම යනවා. මෙන්න තියෙනවා source එක. right මෙයා ගන්නෙ කොහින්ද? Amazon එකේ ඔයාලට පේනවා ඇති bathroom accessories කියන එකේ මෙන්න මේ shower caddies කියන මෙන්න මේ category තමයි ගන්නෙ. best seller category අරන් මෙයා මට මේ article එකේ මෙන්න මේ විදිහට product 10 ලියලා දෙනවා. product 10 ලියලා දෙනවා. product 10 ලියලා දෙනවා නම් ඔයා ගිහිල්ලා බැලුවොත් මේ product 1 by 1 ගත්තට පස්සේ මෙන්න මේකේ තියෙන ranking එකත් එක්කන් තමයි මේ product 10 මට අරන් දීලා තියෙන්නේ. product 10 මට අරන් දීලා තියෙන්නේ මම ranking එක හොයන්න ගියාද නැහැ. මම ranking එක හොයන්න ගියේ නෑ. මේ tool එකට ඇවිල්ලා මම දුන්නේ මොකද්ද? මේක තමයි මගේ product එක. මේ product එකට related වෙන item 10. එහෙම නැත්නම් මේ category ඇතුලේ තියෙන item 10 දෙන්න කියලා තමයි මම මේ tool එකට දුන්නේ. මේ tool එකට දුන්නාට පස්සේ ලස්සන්ට මේ item 10 දීලා තියෙනවනේ. item 10 දීලා තියෙනවා වගේම ඒ item 10 ගත්ත place එකත් මෙයා මේ විදිහට mention කරලා තියෙනවනේ. මේ විදිහට mention කරාට පස්සේ ඔයාට පුළුවන් මෙන්න තියෙනවා item 10. ඔය item එක right item එක උඩ
උඩ ක්ලික් කරාට පස්සේ මෙන්න මෙතනින් මේ විදිහට item එක open කරගන්න පුළුවන්. item එක open කරගන්න පුළුවන් වගේම මම හිතනවා ඔයා මේ වෙද්දී එක්ක Amazon influencer කෙනෙක් විදිහට register වෙලා ඇති. එහෙම නැත්නම් Amazon එකේ associate program එකේ register වෙලා ඇති කියලා මම හිතනවා. තාමත් ඔයා associate program එකේ register වෙලා නැත්නම් එහෙම නැත්නම් influencer කෙනෙක් විදිහට හරි register වෙලා නැත්නම් ඒක register වෙන්න. register වුණාට පස්සේ ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මෙතන උඩ තියෙනවා get link කියන option එක ඇතුලේ ඔයාට පුළුවන් මෙන්න මේ product එක affiliate කරන link එක ගන්න. affiliate කරන link එක ගන්න පුළුවන් නම් මේ product එකේ ඕන image එකක් ඔයාට පුළුවන් right click ඔබලා save කරගන්න. image එක save කරගන්න පුළුවන් නම් මෙතන article එක තියෙනවා නම් මම article 4ක් open කරානේ. right පළවෙනි article එකේ තියෙන images විතරයි. දෙවෙනි article එකේ ගියාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න තියෙනවා product එක ගන්න ඕන place එක මෙතන තියෙනවා. ඒ වගේම තමයි තුන්වෙනි article එකට ගියාට පස්සේ මෙන්න තියෙනවා පළවෙනි product එක ගන්න ඕන places ටික mention කරලා තියෙනවා. මෙන්න තියෙනවා දෙවෙනි product එක ගන්න ඕන place එක mention කරලා තියෙනවා. ඒ වගේම තමයි හතරවෙනි article එකට ගියාට පස්සෙත් මෙන්න තියෙනවා product එක image එකක් තියෙනවා. ඒ image එක එහෙම නැත්නම් ඒ product එක ගන්න ඕන place එක mention කරලා තියෙනවා. සරලවම කිව්වොතින් මේ ආව AI tool එක through අපිට පුළුවන් Amazon එක වෙන්න පුළුවන් මෙන්න මේ affiliate marketing කියන subject එක ලස්සනටම practice කරන්න. මොකද reason එක මෙයා article එක ලියලා දෙනවා. ඒ article එකට resources ගත්ත place එක mention කරනවා නම් අපිට පුළුවන් Amazon එකේ තියෙන මෙන්න මේකේ product මිලියන ගාණක් තියෙනවා. ඒ මිලියන ගාණටම අපිට පුළුවන් මෙන්න මේ concept එක use කරලා article create කරගන්න. article create කරලා ඒ article එක right ඔය article එක create කරන්න කොහින්ද? AI වලින් තමයි article එක create කරන්නේ. AI වලින් article එක ඔයාගේ website එක ඇතුලේ මෙන්න මේ process එකට ඔයා create කරලා ඒ create කරන article එක ඔයා ගේන්න ඕන කොහොටද ඉස්සෙල්ලම Pinterest එකට. ඒ වගේම තමයි මම Amazon එකට ඇවිල්ලා මුලින්ම search කරේ මොකද්ද? මුලින්ම search කරේ home decor කියන එක. home decor කියන මෙන්න මේ keyword එක search කරන්න reason එක. ආ reason එක තමයි ඔයා Google එකට එන්න ඕන. Google එකට ඇවිල්ලා Google එකේ search කරන්න most search product on Pinterest කියලා search කරාට පස්සේ මෙන්න මේ විදිහට product මොනවාද වැඩිපුරම search කරන්නේ? right වැඩිපුරම search කරන්නේ home decor. home decor වගේම තවත් product ලොකු ප්‍රමාණයක් Pinterest එකේ search කරනවා. ඒ හැම product එකකටම related වෙන article එකක් ඔයාගේ website එක ඇතුළට ගෙනල්ලා ඒ article එක ඔයාට පුළුවන් වුණොතින් Pinterest එක ඇතුළට ගේන්න. Pinterest එක ඇතුළේ මේ වෙද්දී බිලියන එකට එහා traffic එකක් තියෙනවා. ඒ බිලියන එකට එහා තියෙන traffic එක ඇතුළේ ඔයාට ලොකු earning වලට යන්න පුළුවන්. මොනවාද යන්න පුළුවන් earning? පළවෙනි earning එක තමයි ඔයාට affiliate කෙනෙක් විදිහට affiliate income එක generate කරන්න පුළුවන්. as example අපි කියමුකෝ මේ වගේ product එකක් මේ product එකේ price එක $21.99. අපි කියමුකෝ 10% commission එකක් right totally free. මේ product එක sale වෙන හැම වාරයක් පාසම ඔයාට $2.19 commission එකක් Amazon එකෙන් ගෙවනවා ඔයාගේ link එකෙන් ගියොතින්. එතකොට නිකමට හිතන්න affiliate කෙනෙක් විදිහට refer කරලා product එකෙන් unit 40000ක් ලුනෝතින් ඒ ප්‍රඩක්් එකෙන් $2ක කමිෂන් එකක් හැම සේල් වොලියුම් එහෙම නැත්නම් හැම යුනිට් එකකටම වාට ගෙවනවා නම් $80,000ක් ඇෆිලියේට් කෙනෙක් විදිහට earn කරලා ඉවරයි. ඇෆිලියේට් කෙනෙක් විදිහට මේ ප්‍රොඩක්ට් එක මේ විදිහට ප්‍රොමෝට් කරලා සේල් වුණා නම් එතකොට ලොකු earning වලට යන්න පුළුවන්. එතකොට පළවෙනි ඉන්කම් එක වාට ජෙනරේට් කරන්න පුළුවන් ඇෆිලියේට් කෙනෙක් විදිහට. ඒ වගේම තමයි වෙබ්සයිට් එකක් කරනවායි කියන්නේ වෙබ්සයිට් එකක් අපිට මොනිටයිස් කරන්න පුළුවන් ඇඩ්වර්ටයිස්මන්ට් through. ඇඩ්වර්ටයිස්මන්ට් through මොනිටයිස් කරනවායි කියන්නේ වෙබ්සයිට් එකට එන ට්‍රැෆික් එකත් එක්කන් ඒ ට්‍රැෆික් එක මොනිටයිස් කරලා ට්‍රැෆික් එක හරහා මොනිටයිසේෂන් ඉන්කම් එක වෙනම ජෙනරේට් කරන්න පුළුවන්. as example මේ වෙබ්සයිට් එක right මේ වෙබ්සයිට් එක beauty health එහෙම නැත්නම් health වලට related වෙන වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එකට monthly මිලියන 12ක් එනවා. එහෙම නැත්නම් health වලට related වෙන වෙබ්සයිට් එකකට monthly මිලියන 10ක් ආවොතින් අවුරුද්දකට earn කරන්න පුළුවන් ඩොලර් වලින් ලක්ෂ 3ක්. එතකොට මේ වෙබ්සයිට් එක අවුරුද්දකට ඩොලර් ලක්ෂ 3කට වැඩි earn කරනවා. ඩොලර් ලක්ෂ 3ක් කියන්නේ ලංකාවේ මුදලින් කෝටි 10කට ආසන්න ප්‍රමාණයක්. කෝටි 10ක් earn කරන්න opportunity එකක් තියෙනවා නම් වෙබ්සයිට් එකක් through කරන්න තියෙන්නේ. ඔව් මෙන්න මේ tool එක through ඔයාලට පුළුවන් totally free article create කරගන්න. article create කළා ඒ article ඔයාගේ වෙබ්සයිට් එකට ගෙනල්ලා ඒ වෙබ්සයිට් එකේ තියෙන article Pinterest එකට ගෙනාවොතින් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ process එක ඇතුලේ ලස්සන affiliate income එකක් ලස්සන ad revenue එකක් generate කරන්න පුළුවන්.
මම හිතනවා මම කීව දේ තේරෙන්න ඇති. මම සරලවම කිව්වේ තාමත් ඔයාගේ වෙබ්සයිට් එක ලොන්ච් කරලා නැත්නම් මෙන්න මේ concept එකත් එක්කම වෙබ්සයිට් එක ලොන්ච් කරන්න. ඒ වෙබ්සයිට් එක ඇතුළට මෙන්න මේ listing කියන concept එකත් එක්කම Amazon එකේ තියෙන මිලියන ගානක product ඔයාගේ වෙබ්සයිට් එකට ගෙනල්ලා ඒ ගේන product Pinterest එකට ගෙනල්ලා Pinterest එකෙන් traffic එක drive කළොත් ඉන්න ඔයාගේ වෙබ්සයිට් එක ඇතුළට affiliate income එක වගේම ad revenue එක ගේමක් නැතුවම earn කරන්න පුළුවන්. ඒ නිසා අද මගේ පළවෙනි recommendation එක. තාමත් ඔයාගේ වෙබ්සයිට් එක launch කරලා නැත්නම් අද ඔයාගේ වෙබ්සයිට් එක launch කරන්න ඕන. වෙබ්සයිට් එකක් launch කරන්න යන process එක ඇතුලේ blogging කියන concept එක ඔයා දන්නේ නැත්නම් මෙන්න මේ මාස්ටර් කෝස් එකේ link එක මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. blog එකක් කරන process එක A to Z මෙතන තියෙනවා. සරලවම චුට්ටක් මතක් කරන්න ඕන. online business කියන concept එක ඇතුලේ මම ලස්සන process එක කියන්නේ මගේ පළවෙනි recommendation එක තමයි තමන්ගේ YouTube channel එක කරන්න ඕන. දෙවෙනි recommendation එක තමයි තමන්ගේ කියලා blog එකක් කරන්න ඕන. තුන්වෙනියට ඔයා selling වලට යන්න ඕන. selling වල concept ලොකු ප්‍රමාණයක් තියෙනවා. එක concept එකක් drop shipping. ඒ වගේම concept එකක් Amazon KDP කියන්නේ. ඒ වගේම තමයි Alibaba import process එක කියන්නේ. selling stable කරනවත් එක්කම අනිවාර්යෙන් social media stable කරන්න ඕන ඊළඟ step එකේදී. Pinterest කියන්නේ මොකද්ද? social media network එක. social media තියෙන ඕනම කෙනෙකුට සල්ලි හොයන්න පුළුවන්. ඒ වගේම තමයි social media stable වෙනවත් එක්කම තමන්ගේ brand එක launch කරගන්න දැනගෙන ඉන්න ඕන freelancer කෙනෙක් විදිහට. freelancer කියන්නේ 5upwork වල වැඩ කරන එක විතරක් නෙමෙයි. freelancer කියන්නේ ලොකු subject එකක්. 5upwork කියන්නේ ඒකේ තියෙන subject දෙකක් විතරයි. ඒ වගේම තමයි මේ step එකේදී අනිවාර්යෙන් 5upwork වලත් වැඩ කරන්න ඕන. ඒ වගේම online business කරනවා නම් මම හැමදාම කියන්නේ dynamic field එකට pace කරන්න නම් අපිට skill ඕන. skill අතරට Photoshop, WordPress, video editing, SEO, Excel කියන skill ඔයාලට දාගන්න පුළුවන්. දාගෙන බලන්න unlimited earn කරන්න පුළුවන්. ඒ වගේම තමයි cryptocurrency වල part එකක් NFT හරහා ඔයාලට සල්ලි හොයන්න පුළුවන්. සරලවම කිව්වොතින් මේ දේවල් ඔයා කරන්න දන්නේ නැත්නම් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ මාස්ටර් කෝසස් වලට වීඩියෝ එකේ description එකේ තියෙන link එකෙන් ගියොතින් join වෙන්න පුළුවන්. join වෙද්දී ඔයාට හම්බ වෙනවා lifetime WhatsApp support එක. ඒ වගේම ඔයාට හම්බ වෙනවා 100% guarantee එකක් හම්බ වෙනවා. මේ මාස්ටර් කෝස් එකක් learn කළා මේ field එකට ආවොතින් ඔයා එන field එක ඇතුලේ අනිවාර්යෙන්ම සල්ලි හොයන තැනට ගේනවා. ඕනේ සල්ලි හොයන්න නම් මෙන්න මේ විදිහේ 100% guarantee එකකුත් තියෙනවා නම් මං හිතනවා මේක තමයි හොඳම place එක ඔයාගම කියලා business එකක් open කරන්න. ඒ විතරක් නෙමෙයි personal training එකක් ඕනේ නම් ඕන දවසේ book කරලා ගන්න පුළුවන්. ඒ වගේම අපි ලස්සන club එකක් හදලා තිනවා. ගිහිල්ලා බලන්න. මේ club එකේ ලොකු දෙයක් වෙනවා. ඒ වගේම අදත් මේ club එකේ ලොකු දෙයක් වෙනවා. ඒ වගේම මේ හැම link එකම මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා. ඔයාට ඕන තැනින් පුළුවන් අද start කරන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් සරලවම කිව්වොත් මම හිතනවා මම කීව concept එකත් එක්කන් ඔයාගේ blog එක launch කරයි. right? ඔයාගේ blog එක launch කළොතින් ඔයාලා ඕනම කෙනෙකුට මෙන්න මේ tool එකත් එක්කන් unlimited මෙන්න මේ game එක play කරන්න පුළුවන්. එතකොට මේ tool එක මොකක්ද කියන ප්‍රශ්නේ ඇති. මෙන්න මේ tool එකේ නම තමයි perplexity.ai. right? මේ tool එක use කරන්න. මේ tool එක use කරලා මේ match එක ලස්සනට ගහන්න පුළුවන්. චුට්ටක් ඔයා try කරලා බලන්න. try කරලා බලලා ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් මගෙන් අහන්න. මගෙන් අහන්න වගේම අද කවද්ද දවස් 100 ගමනේ 18 වෙනි දවස. 18 වෙනි දවස වගේම ලොකු දෙයක් තියෙනවා මට ඔයාට කියන්න. right? online business අමාරු නෑ. online business හරියට දන්නවා නම් ඒ online business එකක් ඇතුළේ unlimited earn කරන්න පුළුවන්. right? concept දෙකක් තව available. 18 වෙනි දවසේ මොනවද කරන්න කියන දේ වගේම මෙන්න මේ concept එක. මේ concept එකම මේ wedding club එකේ කතා කරලා තියෙනවා ගිහිල්ලා බලන්න. ලොකු ගණන් වලින් earn කරන්න ඕනේ නම් right process එක ඇතුළේ වැඩ කරන්න ඕන. ඒ වැඩ කරන process එක මොකද්ද කියන දේ මම මේ wedding A to Z කතා කරලා තියෙනවා club එකේ. ඒක club එකෙන් ගිහිල්ලා ගනී කියලා මම බලාපොරොත්තු වෙනවා. ඒ opportunities හැම එකක්ම දෙනවා. right? ඒ opportunities හැම එකක්ම දෙන්නේ මගේ උපරිම try එක. ඔව් මගෙත් එක්කන් ඉන්න කට්ටිය අනිවාර්යෙන් සල්ලි හොයන තැනට එන්න ඕන. සල්ලි හොයන තැනට එන්න නම් ඇඟ බේර ගන්න බෑ. හරියට වැඩ කරන්න ඕන. මම අද කිව්වේ ලස්සන හරියට වැඩ කරන process එකක්. ඒ process එකේ ගිහිල්ලා fail වුණොත් 100% responsibility මම ගන්නවා. right? responsibility මම ගන්නවා. වැඩ කරන ඕනම කෙනෙකුට 100% support කරන්න මම ඉන්නවා. ඒ වගේම තමයි අවසාන වශයෙන්ුත් කියන්නේ subject එක දන්නේ නැත්නම් කැරකෙන්න එපා.
සබ්ජෙක්ට් එක A to Z මෙතන available. ඕන කෙනෙකුට ඇවිල්ලා සබ්ජෙක්ට් එක A to Z මෙතනින් ලර්න් කරලා ඔය වැඩේට එන්න පුළුවන්. වැඩේට આવොත් ඕන සපෝට් එකකට මම ඉන්නවා. ඒ වගේම තමයි වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම් channel එක පොඩ්ඩක් subscribe කරලා අපිත් එක්කන් set වෙලා ඉන්න. ඒ වගේම පොඩි comment එකක් දාලා support එකක් දෙන්න. මොකද මේ online business ගැන A to Z ඔයාට SL online growth එක්කන් ඉදියොතින් හරියටම ලර්න් කරන්න පුළුවන් වේවි. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.